හෙලෝ කොහොමද ඔයාලා හැමෝටම? අදත් ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා You are the Entire Universe YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ Law of Attraction use කරලා කොහොමද ලස්සන වෙන්නේ කියලා. ඔයාලට හිතෙනවා ඇති නේද Law of Attraction පාවිච්චි කරලා ඇත්තටම ලස්සන වෙන්න පුළුවන්ද කියලා? ඔව්, Law of Attraction පාවිච්චි කරලා ලස්සන වෙන්න පුළුවන්. ඔයාලා දන්නවද? අපි හැමෝටම අපිටම ආවේණික වුණු ලස්සනක් තියෙනවා. තමාටම ආවේණික වුණු ස්කින් කලර් එකක්, තමාටම ආවේණික වුණු කොණ්ඩයක්, තමාටම ආවේණික වුණු ෆේස් ෆීචර්ස් තමයි අපි හැමෝටම තියෙන්නේ. ඉතින් අපිට ලැබුණු මේ ආවේණිකත්වයට ගරු කරමින් ඒ පෙනුම රැක ගැනීම සහ තවදුරටත් ඔප්නංවා ගැනීම තමයි ලස්සන කියලා කියන්නේ. ඔයාට ලස්සන වෙන්න ඕනි නම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනි දේ තමයි ඔයාට ලැබුණු රූපයට ගරු කිරීම සහ ඔයාට ලැබුණු රූපයට ආදරය කිරීම. ඔයාලා දන්නවනේ law of attraction වැඩ කරන්නේ අපේ යටිසිත සහ අපේ විශ්වාසයන් සමග කියලා. ඉතින් law of attraction තුලින් ලස්සන වෙන්න නම් ඔයා ලස්සනයි කියලා ඔයා පිළිගන්න ඕනි. ඔයාගේ ආවේණිකත්වයට ගරු කරන්න ඉගෙන ගන්න ඕනි. ඔයා මගේ channel එකත් එක්ක මේ දක්වා රැඳිලා ඉන්න කෙනෙක් නම් ඔයාට law of attraction methods ගැන හොඳ අවබෝධයක් ඇති. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඒ law of attraction methods use කරලා කොහොමද ලස්සන වෙන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් උදේට නැගිටලා වොෂ් එකක් දාගෙන ඉවර වෙලා කණ්ණාඩිය ඉස්සරහට ගියාම මිරර් ටෙක්නික් එක යූස් කරන්න. ඒ ගැන දන්නේ නැත්නම් මගේ channel එකේ මිරර් ටෙක්නික් එක ගැන කරලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට ඒ ගැන අවබෝධයක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් ඇෆර්මේෂන්ස් කියන්න. මම දැන් හරිම ලස්සනයි, මට හරිම ලස්සන ක්ලියර් ස්කින් එකක් දැන් තියෙනවා, මගේ ස්කින් එක දවසින් දවස ග්ලෝ වෙනවා කියලා මෙන්න මේ විදිහේ ඇෆර්මේෂන්ස් ඔයාට කියන්න පුළුවන්. ඔයාට ගැලපෙන විදිහට මේ වගේ ඇෆර්මේෂන්ස් ඔයාටම හදාගෙන කියන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් සබ්ලිමිනල්ස් අහන්න. ඔයා මේ සබ්ලිමිනල්ස් ගැන දන්නේ නැත්නම් මගේ channel එකේ සබ්ලිමිනල්ස් ගැන කරලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට සබ්ලිමිනල්ස් ගැනත් අවබෝධයක් ගන්න පුළුවන්. අනිත් වැදගත්ම පොයින්ට් එක තමයි විෂුවලයිසේෂන් කියන්නේ. ඔයාට පුළුවන් රැට නින්දට යන්න කලින් විෂුවලයිස් කරන්න. ඔයා ගොඩක් ලස්සන වෙලා ඉන්නවා, ගොඩක් අය දැන් ඔයා ලස්සනයි කියලා කියනවා. මෙන්න මේ විදිහට විෂුවලයිස් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ මෙතඩ්ස් යූස් කරලා ඔයාට අනිවාර්යෙන්ම ලස්සන වෙන්න පුළුවන්. ඔයා නොකඩවා මේ මෙතඩ්ස් විශ්වාසයෙන් කරගෙන ගියොත් අනිවාර්යෙන්ම ඔයාට ලස්සන වෙන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එක අරගෙන එනකන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා You are the entire universe family එකට ජොයින් වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා.